ජීවිතේ හරිම මහන්සි නේද? ගොඩාක් ප්‍රශ්න, කඳුළු, වේදනාව මැද්දේ නේද ඔයා ජීවත් වෙන්නේ. සමහර වෙලාවට ඔයාට හිතෙනවා නේද මේ වගේ කාලකණ්ණි ජීවිතයක් මට ලැබුණේ ඇයි කියලා. මම මොන වගේ කරුමක්කාරයෙක්ද කියලා ඔයාට වෙලාවකට හිතෙනවා නේද? තමන් ගැනම තමන්ට සමහර වෙලාවට එපා වෙලාම යනවා. දෙයක් කියන්න. පිච්චිලා ගිය ගස්වලත් මැරෙන්නේ නැතුව දළු වෙන කාලයක් එනවා. ඔයාගේ ජීවිතෙත් අන්න ඒ වගේ තමයි. හැමදාම ඔයාට කඳුළ, වේදනාව, ප්‍රශ්න විතරක්ම තියෙන්නේ නෑ. ඉතින් ඔයා විශ්වාස කරන්න දවසක අනිවාර්යයෙන්ම ඔයාට සතුටින් හිනා වෙලා ජීවත් වෙන්න පුළුවන්. ජීවිතේ හරිම මහන්සි නේද? ගොඩාක් ප්‍රශ්න, කඳුළු, වේදනාව මැද්දේ නේද ඔයා ජීවත් වෙන්නේ. සමහර වෙලාවට ඔයාට හිතෙනවා නේද මේ වගේ කාලකණ්ණි ජීවිතයක් මට ලැබුණේ ඇයි කියලා. මම මොන වගේ කරුමක්කාරයෙක්ද කියලා ඔයාට වෙලාවකට හිතෙනවා නේද? තමන් ගැනම තමන්ට සමහර වෙලාවට එපා වෙලාම යනවා. දෙයක් කියන්න. පිච්චිලා ගිය ගස්වලත් මැරෙන්නේ නැතුව දළු වෙන කාලයක් එනවා. ඔයාගේ ජීවිතෙත් අන්න ඒ වගේ තමයි. හැමදාම ඔයාට කඳුළ, වේදනාව, ප්‍රශ්න විතරක්ම තියෙන්නේ නෑ. ඉතින් ඔයා විශ්වාස කරන්න දවසක අනිවාර්යයෙන්ම ඔයාට සතුටින් හිනා වෙලා ජීවත් වෙන්න පුළුවන්.